අපේ ඊළඟ විශේෂ රාත්‍රී නැවතුමට එනකොට රාත්‍රිය උදා වුණා. නුහුරු නුපුරුදු අයට නම් කොහෙත්ම මේ කෑලි කපන අඳුරේ යන්න බැරි තරම් පටු මාර්ගයක්. දකුණු පැත්තේ තියෙන්නේ දැවැන්ත හෙලක්. ඒ සියල්ල එක්කයි අපි මේ ඉදිරියට යන්නේ. අපි අද නවතින කැලෑබොක්ක 360 view point එකට එනකොට හුඟක් රැ වුණා. මේක නම් හරි වෙනස් උදෑසනක්. මතකයි අපි ගොඩක් කරුල්ල වැටලා තමයි මෙතෙන්ට එන්න සිද්ධ වුණේ. කොහොමද දැන් බලන්න පුළුවන් වටපිටාවේ තියෙන සොඳුරු දසුන් සියල්ලම.